හරියටම ඉංග්‍රීසි මුලසිට සරලව. ආයිබෝන් යාළුවනේ. අද 39 වෙනි පාඩමේ. lesson number 39. ඔන්න ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මම අද ආවා this සහ that. this සහ that කියන වචන දෙක ඔයාලට අඳුනලා දෙන්න. කොහොමද අපි this, these, that, those කියන වචන හතර යොදාගන්නේ කියලා බලමු. හොඳයි. මත් එක්ක එකතු වෙන්න එහෙනම් සරලවම ඉංග්‍රීසි ඉගෙන ගන්න. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරලා තියාගන්න. හොඳයි. this and that. this කියන්නේ යාළුවනේ මේ අපි යම් කිසි දෙයක් ආසන්නයේ තියෙන දෙයක් පෙන්වනවා නම් අපි කියනවා මට සාපේක්ෂව. මං යම් දෙයක් පෙන්වනවා නම් මට අත දීක කරලා මගේ අසල තියෙන දෙයක් පෙන්වනවා නම් මම ඒක පාවිච්චි කරනවා this. මෙන්න මේ this කියන වචනේ බහුවචනේ. මම දෙකකට වැඩි සංඛ්‍යාවක් බහු සංඛ්‍යාවක් වැඩි ප්‍රමාණයක් පෙන්වනවා නම් අපි ඒකට පාවිච්චි කරනවා these කියන වචනේ. ඊළඟට that කියන්නේ අර. අපි යම්කිසි ඈත ස්ථානයක තියෙන දෙයක්. හිතමු අපි කතා කරන කෙනාටත් මටත් ඈත තියෙන ස්ථානයක් වෙනවා නම් අපි පාවිච්චි කරන්නේ that. අර පේන පන්සල. that temple. අර පන්සල. අපි ඈත තියෙන දේ පේන. ඒතකොට ඒ වගේ කිහිපයක් නම් බහුවචනයේදී අපි පාවිච්චි කරන those කියන වචනේ. this, these, that, those. හොඳයි. අපි බලමු එහෙනම් කොහොමද අපි මේ this, that යොදාගන්නේ කියලා ඉංග්‍රීසි කතා කිරීමේදී. this book. බලන්න this book කියන්නේ මේ පොත. මේ පොත. ඒතර මේ පොත මම යම් කිසි පොතක් පෙන්නලා කියන මේ පොත. ඒතර අපිට මෙතනදී මේ පොත ඇතර විශේෂ කළ දක්වීම. විශේෂණයක් වගේ තමයි මෙතන මේ this book කියන එක දෙලා තියෙන්නේ. දැන් අපිට මෙතනදී book කියන එකට ආටිකල් එකක් වෙන මේවා දෙන්න අවශ්‍ය නැහැ. and the අවශ්‍ය වෙන්නේ නැහැ. ඇයි මේ this කියන එක අපේ සාමාන්‍ය විශේෂණයකට වඩා විශේෂයෙන් මෙතනදී යෙදලා තියෙනවා. එතකොට මේ පොත කිව්වහම අපිට නැවත එතන ආටිකල් එකක් දැමීම අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. this book මේ පොත. එතකොට ඔන්න මේක අපිට දැන් වාක්‍යයක නාමපදයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. I gave this book. මම මේ පොත දුන්නා. I gave this book to නිමල්. මම මේ පොත නිමල්ට දුන්නා. ඔය විදිහට අපිට වාක්‍යයක් නිර්මාණය කරගන්න පුළුවන් this book කියන කොටස එකතු කරේ. එතකොට මෙන්න මේ this කියන එකේ බහුවචන තමයි යාළුවනේ these කියන එක. these books. මම පොත් කිහිපයක් පෙන්නලා කියනවා these books. these books. these books. these books. ඊළඟට that pen. අපි කතා කරන දෙන්නේ කියලා ඈත දෙයක් පෙන්නනවා. අර පෑන. ඈත තියෙන පෑන පෙන්නලා කියනවා අර පෑන. ඒත් කොහොමද අපි එතනදී කියන්නේ that pen. that pen. එතකොට පෑන් කිහිපයක් නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ those pens. බහුවචනේ those pens. මම මෙතන උදාහරණ දක්වලා තියෙනවා this book is big. මම ලොකු පොතක් පෙන්නලා කියනවා මේ පොත විශාල. this book is big. මෙතනදී is big කියන්නේ විශාල වෙනම. විශාල වෙනම. එතකොට this book is big. හොඳයි. අපි බලමු දැන් එහෙනම් තව දුරටත් අපි කොහොමද මේ this that භාවිතා කරන තව අවස්ථාවක් මොකක්ද කියලා. අපි කවුරු හරි දෙයක් හඳුන්වලා දෙනවා නම් this is a big tree. මේ විශාල ගසකි. this is a big tree. ඒකට අපි ඒක හඳුන්වලා දීමේදී this කියන වචනේ පාවිච්චි කරනවා. ඒ වගේම this is නිමල්. මම හඳුන්වලා දෙනවා. මේ ඉන්නේ නිමල්. this is නිමල්. that is our school. අර අපේ පාසල. that is our school. මට පෙට්ටි කිහිපයක් පෙන්නලා තියෙනවා. කියනවා. those are our boxes. මොනවාද බෑග් කිහිපයක් තියෙනවා ඈත. කියනවා. උඩ තියෙන අපේ බෑග්. මල්ලිගේ මගේ බෑග් තමයි අර ගොඩක් තියෙන්නේ. කොහොමද කියන්නේ? those are our bags. අර අපේ බෑග්. ඒ වගේම යාළුවනේ දුරකථන සංවාදවලදී අපි කතා කරන්නේ. මෙන්න මේ this පාවිච්චි කරන කොහොමද? මම කවුද කතා කරන්නේ කියලා අපි හඳුන්වලා දෙන්න. මේ අන්තයෙන් කතා කරන්නේ කවුද? hello. hello කියලා අපි පාවිච්චි කරනවා ආමන්ත්‍රණයේදී ටෙලිෆෝන් එකේ. hello. this is නිමල්. hello මම කතා කරන්නේ නිමල්. ඔන්න ඔය විදිහට
තමන් කවුද කියලා දුරකථන සංවාදයකදී වගේ මඳුරනවා දෙන්නත් අපිට this කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. අද අපි එහෙනම් කතා කරේ යාළුවනේ this, that, these, those කියන වචනවල භාවිත පිළිබඳව. එහෙමනම් ඊගා වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.